BizCope අපේ YouTube channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මේ අලුත් අවුරුද්දේ මුලින්ම ඔයාලට ප්‍රාර්ථනා කරනවා සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි යමු වීඩියෝ එකට. right. මේ වීඩියෝ එක පටන් ගනිද්දි මම ඔයාලට පුංචි සුබ පැතුමක් එක්කලා තමයි මේ වීඩියෝ එක පටන් ගත්තේ. සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා. ඉතින් මේ සුබ පැතුම ඔයා මීට කලින් වතාවන් කීයකදී අහලා තියෙනවද? ඒ වගේම ඔයා මේ සුබ පැතුමම කී දෙනෙක්ට කියලා තියෙනවද? ඉතින් පොඩ්ඩක් හිතලා බලන්න. ඒ ආකාරයෙන්ම ඔයාට ඒ අලුත් අවුරුද්ද සුබ වුණාද? ඉතින් ව්‍යාපාර කරන ඔයාලත් මේක බලන් ඇති. ඉතින් ව්‍යාපාර කරන ඔයාලටත් මේ වගේ දේවල් අහන්න ලැබිලා ඇති. ඔයාගේ ව්‍යාපාරේ අති සාර්ථක වෙන්න කියලා. ඉතින් ඔයාගේ ව්‍යාපාරේ ඒ ආකාරයෙන් සාර්ථක වුණාද? ඒක ගැන පොඩ්ඩක් හිතලා බලන්න. මේ අලුත් අවුරුද්ද හරි එහෙම නැත්නම් ඔයාගේ ව්‍යාපාරය හරි සාර්ථක කරගැනීමේ 100%ක් වගකීම තියෙන්නේ මේ වීඩියෝ එක බලන ඔයාටම විතරයි. ඔයාගේ බිස්නස් එක සාර්ථක කරගන්න ඔයාට දැනට තියෙන ප්ලෑන් එක මොකක්ද? ඔයාගේ බිස්නස් එක වෙනුවෙන් ඔයාට අද වෙනකොට තියෙන විෂන් එක මොකක්ද? ඒ විෂන් එක වෙනුවෙන් ඔයාට තියෙන අරමුණු මොනවද? ඒ අරමුණු යථාර්ථයක් කරගන්න ඔයාට අද තියෙන වැඩපිළිවෙල මොකක්ද? ඒ වැඩපිළිවෙලේ තියෙන දේවල් වලින් ඔයා අද වෙනකොට කොච්චරක් දේවල් කරලා තියෙනවද? ඒ වගේම ඔයාට තියෙන වැඩ පරිසරය මොන වගේ එකක්ද? මේ කියපු පුංචි දේවල් එක්ක ඔයා හිතන පතන විදිහ පවා ඔයාගේ බිස්නස් එකට බලපානවා කියලා ඔයා දන්නවද? ඉතින් BizCope අපි හිතුවා ඔයාගේ පර්සනල් ඩිවෙලොප්මන්ට් එකේ නම් ඔයාගේ බිස්නස් ඩිවෙලොප්මන්ට් එක වෙනකන් අවශ්‍ය කරන දැනුම ටික ක්‍රමානුකූලව ඔයාගේ ළඟටම අරගෙන එන්න. right. එතකොට BizCope අපි ඔයාලා වෙනුවෙන් මොනවද ලබා දෙන්නේ? පළවෙනි කාරණේ තමයි ඔයාගේ පර්සනල් කැරක්ටර් එක බිස්නස් එකට කොහොමද බලපාන්නේ? ඔයාගේ පර්සනල් කැරක්ටර් එක මොන විදිහටද ඔයා ඩිවෙලොප් කරගන්න ඕනේ බිස්නස් එක ඩිවෙලොප් කරගන්න නම්? දෙවෙනි කාරණේ තමයි ඔයාගේ බිස්නස් එක ඔයා කොහොමද හරියටම මැනේජ් කරගන්නේ? ඊළඟ කාරණේ තමයි ඔයාගේ බිස්නස් එකට නීතිමය පැත්තෙන් මොන වගේ බලපෑමක් වෙයිද? ඒ අභියෝග වලට ඔයා සාර්ථකව මුහුණ දෙන්නේ කොහොමද? හතරවෙනි සහ වැදගත්ම කාරණයක් තමයි ඔයාගේ බිස්නස් එකට තියෙන මාකටිං ප්ලෑන් එක මොකක්ද? ඒ මාකටිං ප්ලෑන් එක හරියටම ඔයා කරන්නේ කොහොමද? පස්වෙනි කාරණේ මේ දියුණුවන ලෝකේ ඔයාගේ බිස්නස් එක තාක්ෂණයත් එක්ක මුහු කරලා e-business කියන concept එකත් එක්ක ඔයාගේ බිස්නස් එක ඩිවෙලොප් කරගන්න විදිය ගැන ඔයා මොහොතකටවත් හිතුවද? ඉතින් මං කලින් කිව්වා වගේම ඔයාගේ පර්සනල් ඩිවෙලොප්මන්ට් එක, බිස්නස් මැනේජ්මන්ට් එක, ලීගල් කන්ටෙක්ස්ට් එක, ඔයාගේ මාකටිං ප්ලෑන් එක, e-business knowledge එක, මේ හැම දෙයක්මත් එක්ක මෙතෙක් ලෝකයේ පැවතුණු අතිසාර්ථක ව්‍යාපාරවලට වැරදිච්ච තැන්, ගොඩ ගිය තැන් මේ හැම දෙයක්ම අපි ඔයාලට කේස් ස්ටඩීස් විදියට අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් BizCope අපි මේ සම්පූර්ණ දැනුම ඔයාලට ඉදිරියේදී වීඩියෝස් විදිහට ගේන්න බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ එක අවසන් කරන්න කලින් මම වීඩියෝ එකේ ආරම්භයේදී කියපු දේ ඔයාලට නැවත මතක් කරන්න. ඔයාගේ බිස්නස් එක මේ අලුත් අවුරුද්දේ නිකන් සාර්ථක වෙන්නේ නැහැ. ඔයාට ඒ වෙනුවෙන් වැඩ කරන්න සිද්ධ වෙනවා, නිවැරදි තීරණ ගන්න සිද්ධ වෙනවා. ඉතින් ඒකට අවශ්‍ය කරන දැනුම BizCope අපි ඔයාලට ලබා දෙනවා. ඉතින් BizCope අපිත් එක්ක ඔයාලා දිගටම රැඳී ඉඳී කියලා අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම BizCope අපේ YouTube channel එක ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා පුංචි bell icon එකත් click කරලා තියාගන්න. ඔයාගේ ව්‍යාපාරයට අවශ්‍ය කරන සියලුම දැනුම ඔයාගේ ළඟටම ගෙන්න ගන්න අවශ්‍ය නම්